Hello everyone. අද දවසේ මම ඔබට ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී නිතරම භාවිත කරන වචන හතරේ වාක්‍ය 25ක් කියලා දෙන්නයි මේ සූදානම් වන්නේ. මතක තියාගන්න ඉතාම පහසු නිතරම ඉංග්‍රීසියෙන් කතා කරන විට භාවිත කරන වාක්‍ය 25ක් තමයි අද දවසේ මම ඔයාට මේ උගන්වන්න සූදානම් වන්නේ. මේ වීඩියෝ එක බලලා ඔයා වගේ ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමති ඉංග්‍රීසි ඉගෙන ගන්න උනන්දු යාළුවන්ට බලන්න අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා මම ඔයාලට යෝජනා කරනවා. හොඳයි එහෙනම් අපි පළමු වාක්‍යයට යමු වෙමු. මොකක්ද මෙතන සිද්ධ වෙන්නේ? What is happening here? What is happening here? මොකක්ද මෙතන සිද්ධ වෙන්නේ? අපිට ඒකම අහන්න පුළුවන් what is going on here? What is going on here යනුවෙනුත්. හොඳයි. දෙවෙනි වාක්‍ය මම එන ගමන් මම මග කොහොමද අපි ඉංග්‍රීසියෙන් කියන්නේ? හරිම සරලයි, ගොඩක් අය දන්නවා. I'm on the way. I'm on the way. ඊගා වාක්‍ය ඕනවට වඩා කන්න එපා. ඕනවට වඩා කන්න එපා. කන්න එපා don't eat. ඕනවට වඩා නැත්තම් වැඩියෙන් කියන අදහස too much. Don't eat too much. ඕනවට වඩා කන්න එපා. Don't eat too much. හතරවෙනි වාක්‍ය කුමාර එළියට ගිහිල්ලා. කුමාර එළියට ගිහිල්ලා. කුමාර has gone out. කුමාර has gone out. මේ විදිහටම අපිට කියන්න පුළුවන් බණ්ඩාර එළියට ගිහිල්ලා. බණ්ඩාර has gone out. බණ්ඩාර has gone out. ඔයාට කියන්න පුළුවන් දැන් ඔයා දන්නවා තාත්තා එළියට ගිහිල්ලා. Father has gone out. Father has නෙවේ Father has. මේක අපි එකපාරින් කියන්න ඕන. Father has gone out. අම්මා එළියට ගිහිල්ලා. කොහොමද දැන් කියන්නේ? ඔයා දන්නවා කියන හැටි mother has gone out. Mother has gone out. අම්මා එළියට ගිහිල්ලා. හොඳයි. ඊගා වාක්‍ය බලමු. මේක ඔයාට. අපි මොනවා හරි අරගෙන ඇවිල්ලා කියනවනේ මේක ඔයාට. මේක ඔයා සඳහා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? හරිම ලේසි. This is for you. This is for you. මේක ඔයාට. ඊගා වාක්‍ය. ඔයාට මොකද සිද්ධ වුනේ? ඔයාට මොකද සිද්ධ වුනේ? What happened to you? What happened to you? ඔයාට මොකද සිද්ධ වුනේ? ඊගා වාක්‍ය. ඇයි ඔයා එහෙම කියන්නේ? ඇයි ඔයා එහෙම කියන්නේ? Why do you say so? Why do you say so? ඇයි ඔයා එහෙම කියන්නේ? අටවෙනි වාක්‍ය. ඊයේ ඔයා කොහෙද හිටියේ? එහෙම නැත්නම් ඔයා ඊයේ කොහෙද හිටියේ? Where were you yesterday? Where were you yesterday? ඔයා ඊයේ කොහෙද හිටියේ? අපි අහනවනේ නේද? ඔය වගේ ප්‍රශ්න අහනවා. Where were you yesterday? ඔයා ඊයේ කොහෙද හිටියේ? දැන් ඒකටම උත්තරයක් වගේ තමයි 9 වෙනි වාක්‍යය තියෙන්නේ. මම ගෙදර හිටියේ. මම ගෙදර හිටියේ. I was at home. I was at home. මම ගෙදර හිටියේ. 10 වෙනි වාක්‍ය. ඔහු දැන් ඇවිල්ලා තියෙන්නේ. ඔහු දැන් ඇවිල්ලා තියෙන්නේ. He has just come. ඔහු දැන් ඇවිල්ලා තියෙන්නේ. He has just come. He has just come. 11 වෙනි වාක්‍ය. ඔයා මාව අවුල් කළා. ඔයා මාව අවුල් කළා. You made me upset. You made me upset. Upset නෙවේ upset. You made me upset. ඔයා මාව අවුල් කළා. 12 වෙනි වාක්‍ය. ඔයා මොනවද හිතන්නේ? What are you thinking? What are you thinking? ඔයා මොනවද හිත ඉන්නේ? හොඳයි. 13 වෙනි වාක්‍යයට අපි අවධානය යොමු කරමු. ඇයි ඔයා වාඩි වෙන්නේ නැත්තේ? කවුරු හරි හිටගෙන ඉන්නවා වාඩි වෙන්නේ නැතුව. ඇයි ඔයා වාඩි වෙන්නේ නැත්තේ? Why don't you sit? Why don't you sit? ඇයි ඔයා වාඩි වෙන්නේ නැත්තේ? ඊළඟ වාක්‍ය. මං ඔයාට කෝල් කරන්නම්. මං ඔයාට කෝල් කරන්නම්. I will call you. I will call you. හරිම ලේසියිනේ මේ වාක්‍ය. මේවා හොඳට මතක තියාගන්න.
ඔයාලට තියෙන ප්‍රශ්නේ තමයි මේවා ඉගෙන ගත්තට කතා කරනකොට මේවා එළියට එන්නේ නැහැ. ඉතින් හොඳට අවබෝධයෙන් මතක තියාගෙන ඉඳලා සුදුසු තැනදී නිවැරදිව මේවා භාවිත කරන්න කියලා මම මතක් කරනවා. ඒ වගේම තමයි මේ වගේ ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමති ඔයාලගේ යාළුවන්ට මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. ඒක ලොකු උදව්වක් වෙයි ඔයාගේ යාළුවන්ට ඉංග්‍රීසි ටික හදාගන්න. හොඳයි අපි ඊගා වාක්‍යයට යමු. මගේ ෆෝන් එක හොරකම් කරලා. මගේ ෆෝන් එක හොරකම් කරලා. කොහොමද අපි මේ අදහස කියන්නේ ඉංග්‍රීසියෙන්? My phone has been stolen. My phone has been stolen. මගේ ෆෝන් එක හොරකම් කරලා. ඔය විදිහට ඔයාට ඕන තරම් කියන්න පුළුවන්. මගේ කුඩේ හොරකම් කරලා. My umbrella has been stolen. මගේ කුඩේ හොරකම් කරලා. අපි තව එකක් කියමු. මගේ ලැප්ටොප් එක හොරකම් කරලා. දැන් ඔයා දන්නවා කියන්න. කොහොමද කියන්නේ? My laptop has been stolen. My laptop has been stolen. නේද? මගේ handbag එක හොරකම් කරලා. කොහොමද කියන්නේ? My handbag has been stolen. My handbag has been stolen. ඔය විදිහට කියන්න පුළුවන්. හොඳයි. 16 වෙනි වාක්‍යය. මම දැක්ක ඔයා එනවා. මම දැක්ක ඔයා එනවා. I saw you coming. I saw you coming. මම දැක්ක ඔයා එනවා. මතක තියාගන්න I saw you are coming එහෙම නෙවෙයි. මම දැකලා තියෙනවා සමහර අය කියනවා I saw you are coming කියලා. ඒක වැරදි. I saw you coming. මම දැක්කා ඔයා එනවා. I saw you dancing. මම දැක්කා ඔයා නටනවා. I saw you crying. මම දැක්කා ඔයා අඬනවා. ඕන තරමක් ඔයාට හදන්න පුළුවන් ඒ ආකාරයටත්. 17 වෙනි වාක්‍යය. මම උයලා ඉවරයි. අම්මා කියනවා ගෙදර අයට මම උයලා ඉවරයි. I have finished cooking. I have finished cooking. මං උයලා ඉවරයි. අර ඉස්සෙල්ලා වගේ අපිට ඕන තරමක් මේ විදිහට වාක්‍ය කියන්න පුළුවන්. මම ක්ලීන් කරලා ඉවරයි. I have finished cleaning. මම කාලා ඉවරයි. I have finished eating. ওই විදිහට ඕන තරමක් කියන්න පුළුවන්. හොඳයි. 18 වෙනි වාක්‍යයට අවධානය යොමු කරමු. මේ ෂර්ට් එකේ මිල කීයද? මේ ෂර්ට් එකේ මිල කීයද? මිල අහනකොට අපි ගන්නේ how much. How much is this shirt? How much is this shirt? මේ ෂර්ට් එකේ මිල කීයද? මේ ෆෝන් එකේ මිල කීයද? How much is this phone? How much is this phone? මේ ෆෝන් එකේ මිල කීයද? හොඳයි. 19 වෙනි වාක්‍යය. මම එහෙ ගිහිල්ලා නැහැ. හොඳට මතක තියාගන්න මේ අදහස කියන විදිහ. මම එහෙ ගිහිල්ලා නැහැ. I haven't been there. I haven't been there. මම එහෙ ගිහිල්ලා නැහැ. 20 වෙනි වාක්‍යය. කරුණා කරලා වෙලාවට එන්න. Please come on time. Please come on time. On time කියන්නේ වෙලාවට. කරුණා කරලා වෙලාවට එන්න. Please come on time. හොඳයි. 21 වෙනි වාක්‍යයට අපි අවධානය යොමු කරමු. යන්න වෙලාව හරි. It's time to leave. යන්න වෙලාව නොයසේ නම් පිටත්ව යන්න වෙලාව, පිටත් වෙන්න වෙලාව හරි කියනවනේ අපි. එතකොට අපි කියන්නේ it's time to leave. යන්න වෙලාව හරි. It's time to leave. It's time to go කියන්නත් ඔබට පුළුවන්. හොඳයි. 22 වෙනි වාක්‍යය. මම පොත් කියවන්න කැමතිම නැහැ. මෙහිදී අපි කැමතිම නැහැ කියනකොට ගන්නේ hate කියන ක්‍රියාපදය. hate ගන්නවා අපි වෛර කරනවා කියන්නත්. මෙතන වෛර කරනවා කියන අදහස නෙවෙයි තියෙන්නේ hate තුල කැමතිම නැහැ කියන අදහස. මම පොත් කියවන්න කැමතිම නැහැ. I hate reading books. I hate reading books. මම උයන්න කැමතිම නැහැ. I hate cooking. I hate cooking. මං උයන්න කැමතිම නැහැ. 23 වෙනි වාක්‍යය. මාව තෝරාගනි. දැන් ඉන්ටර්විව් එකකට එහෙම ගිහින් ඇවිල්ලා ඔයා ගෙදර අයට කියනවා මාව තෝරාගනි. I will be selected. I will be selected. මතක තියාගන්න I will select එහෙම නෙවෙයි. I will select කීවොත් වාක්‍ය වැරදි. මාව තෝරාගනි. I will be selected. හොඳින් මතක තියාගන්න. 24 වෙනි වාක්‍යය.
ඒක හොඳ අදහසක්. It's a good idea. It's a good idea. ඒක හොඳ අදහසක්. 25 වෙනි වාක්‍ය නොඑසෙන අන්තිම වාක්‍ය මම යන්නයි හදන්නේ. මම පිටත් වෙන්නයි හදන්නේ. අපි ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? I'm going to leave. I'm going to leave. මම යන්නයි හදන්නේ නොඑසේනම් පිටත් වෙන්නයි හදන්නේ. ඉතින් මේ වාක්‍ය ටික හොඳින් නැවත නැවත බලන්න. ඒ වගේම යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්නත් කියලා මම යෝජනා කරනවා. හොඳයි අපි එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.